මුලින්ම නූඩ්ල්ස් ටික මේ වගේ හොඳට තඹ ගන්න ඕන. නූඩ්ල්ස් ටික තඹ ගන්නකොට ලුණු ටිකක් එකතු කරලා තඹ ගන්න. ඊළඟට මේ තඹගත්තු නූඩ්ල්ස් ටිකට පොල් තෙල් තේ හැන්දක් විතර එකතු කරලා මේ වගේ හොඳින් කලවම් කරගන්න ඕන. මෙතන මම නූඩ්ල්ස් ග්‍රෑම් 150ක් තඹගෙන අරන් තියෙන්නේ. ඊළඟට මේ වගේ භාජනයක් ලිපේ තියලා පොල් තෙල් මේස හැන්දක් එකතු කරගන්න. තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ මේකට මුලින්ම කපාගත්තු සුදු ලුණු ටික එකතු කරගන්න. ඒත් එක්කම අමු මිරිස් ටිකයි කපාගත්තු ලුණු ටිකයි එකතු කරගන්න ඕන. මේ ටික එකතු කරගෙන ලුණු ටික ටිකක් ටෙම්පරාදු වෙනකම් හොඳින් කලවම් කරගන්න ඕන. ලුණු ටික රන්වන් පාට වෙනකම් බෙද ගන්න අවශ්‍ය වන්නේ නැහැ. ලුණු ටික ටිකක් හොඳට ටෙම්පරාදු වුණා නම් ඇති. මේ වගේ ලුණු ටික හොඳින් ටෙම්පරාදු වුණාට පස්සේ කපාගත්තු කැරට් ටික එකතු කරගන්න. ඒත් එක්කම සිහින්ව කපාගත්තු ගෝවා ටික එකතු කරගන්න. තව කපාගත්තු මාළු මිරිස් ටිකත් එකතු කරගන්න. තප්පර 30ක් විතර කලවම් කරන ගමන් මේ වගේ එළවලු ටික ටිකක් ටෙම්පරාදු කරගන්න. දැන් මේ වෙලාවේදී මේකට විනාගිරි තේ හැඳි භාගයක් එකතු කරගන්න. ඊළඟට සෝයා සෝස් මේස හැන්දක් එකතු කරගන්න. තව චිලි සෝස් මේස හැන්දකුත් එකතු කරගන්න ඕන. ඒත් එක්කම ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයක් විතර එකතු කරගන්න. ගම්මිරිස් කුඩු වල ප්‍රමාණය ඔයාලා රස අනුව වෙනස් කරගන්න පුළුවන්. දැන් මේ ටික ගින්දර අඩුවෙන් තියාගෙන එකක් කලවම් කරගන්න ඕන. එළවලුත් එක්ක සෝස් ටික හොඳින් මිශ්‍ර වෙන්න කලවම් කරගන්න. දැන් මේ වෙලාවේදී රස අනුව ලුණු එකතු කරගන්න පුළුවන්. සෝස් වල ලුණු තියෙන හින්දා රස අනුව බලලා ලුණු එකතු කරගන්න. ලුණු එකතු කරගෙන ටිකක් කලවම් කරගෙන අපි තඹගත්තු නූඩ්ල්ස් ටික එකතු කරගන්න ඕන. නූඩ්ල්ස් ටික එකතු කරගෙන මේ වගේ විනාඩි 5ක් විතර හොඳින් කලවම් කරගන්න ඕන. අපි හදාගත්තු ටෙම්පරාදු මිශ්‍රණය නූඩ්ල්ස් එක්ක හොඳට කලවම් වෙන්න මේ වගේ හොඳින් කලවම් කරගන්න. විනාඩි 5ක් විතර හොඳින් කලවම් කරගත්තට පස්සේ කපාගත්තු ලුණු කුල ටික එකතු කරගන්න. ලුණු කුල ටික එකතු කරගෙන ටිකක් කලවම් කරගෙන ලිපෙන් ඉවත් කරගන්න ඕන. මේ තියෙන්නේ මම ඒ විදිහට හදපු chili garlic නූඩ්ල්ස් එක. මේක එළවලුත් එකතු කරලා තමයි මම මේ chili garlic නූඩ්ල්ස් එක හදලා තියෙන්නේ.